හරිනේ විතර 2023 හරිද? මම මෙහෙම ඉන්ට්‍රෝ එක ගත්තේ මම හිතන්නේ පස්වෙනි පාර විතර හරිද? කරන්න දෙන්නේ නැහැ. පළවෙනි පාර මේ වීඩියෝ කොන් කරලා නැහැ. දෙවෙනි පාර බැටරි වැස්සා. එහෙම ලොකු සීන් ගොඩක් වුණා හරිද? මදින් වීඩියෝ ගොඩක් අඩක් අප්ලෝඩ් කරා. එහෙනම් ලොකු ප්‍රශ්න ගොඩක් වුණා මේ වීඩියෝ කරනකොට හරිද? මේක න අභියෝගම දාපු වීඩියෝ එකක්. හරි. මේ අතර මම මේ අන්තිම වතාවර කරනකොට මම මේක සෑහෙන ටැක් කරා හරිද? මේ කරාට මයික් එකේ බැටරි වැහලා මේක මෙලෝඩියක් රෙකෝඩ් වෙලා නැහැ. දැන් ආයෙ කරනවා හරිද? අනේ මේක ආයෙ මේ මකන්න කම්මැලි හිතුණා. මොකද මම මේක දැන් පස් පාරක් විතර ඇන්ද මේක. හරිද? ඒක ආයෙදල නිකන් ආයෙමත් එහෙම ඕනේ නැහැ නේ. නේද මම මේකම පොඩ්ඩක් මේ ආයෙ පොඩ්ඩක් මතක් කරන්න හරිද? හොඳයි. එතකොට මොකද පිට ඔක දීලා තියෙනවා. සහැල්ලු ආවිතන්නේ තන්තුවකින් තමයි මේ P සහ Q කියන වස්තු දෙක එකට ඇදලා තියෙන කියලා දීලා තියෙනවා. අපිට එන්න එතනින් තීරණය කරන්න පුළුවන් මූ සහැල්ලු ආවිතන්නේ තන්තුවක් නම් ඒ තන්තු ස්කන්ධය නැහැ අපිට ඒක දන්න එක ඕනේ නැහැ මෙතෙන්ට ඒ උනාට කවන්න අපි මතක් කරගමු. සහ මේ තන්තුවේ සෑම තැනකම ආතති සමානයි. ඒක තමයි සහැල්ලු ආවිතන්නේ තන්තුවක විශේෂත්වය. හරි. ඊට පස්සේ දීලා තියෙනවා මෙන්න P කියන වස්තුව රළු මේසයක් මතලු තියලා තියෙන්නේ. හරිද? ඒතර රළු මේසයක් මත තියලා තියෙනවා කියලා කියන්නේ මේ P කියන වස්තුව චලනය වෙන්න බැලුවොත් එහෙම චලනය වෙන්න උත්සාහ කරොත් එහෙම මු මේසේ රළු හින්දා මේ පෘෂ්ඨය රළු හින්දා උගේ චලිතය විරුද්ධව අනිවාර්යෙන් ගල් සබඩයක් ඉදි කරනවා. ඒතර ගල් සබඩය කොහෙද ක්‍රියා කරන්නේ කියන එක තීරණය කරන්නේ තීරණය කරන්නේ තීරණය කරන්න අපි මෙතන බාහිර බලය අනුව. හරිද? ඒතර දැන් මෙතන හැබැයි මේ බාහිර බලය අපි උඩට මෙහෙම මේ ඇන්ගල් එකට දීලා තියෙන්නේ නේ. දැන් උඩ පැත්තට වගේ දීලා තියෙන්නේ. හැබැයි මේ දෙන බලයෙන් අතන මෙතන වෙන්නේ මොකක්ද දන්නවද? දැන් මේ මුගේ ගල් සම්බල කොහෙද ක්‍රියා කරන්නේ කියලා අපි අතන මොකද ගන්නෙ මෙහෙම. දැන් මම මෙතන මේ Q කියන වස්තුව මේ පැත්තට ඇද්ද කියමුකෝ. මේ පැත්තට විතරක් නෙමෙයි. මෙහෙට හරිය කොහෙද හරි කොහෙ ඕනම දිශාවකට ඇද්ද කියමුකෝ. මෙතන අදින දිශාව වැදගත් වෙන්නේ නැහැ. කොහෙද මේක අදිනවා හරිද? ඒක කොහෙද ඇද්දත් එකයි. අදින දිශාවක් හරියටම අපිට ඕනේ නැහැ. ඒක වැදගත් වෙන්නේ නැහැ මෙතෙන්. හරිද? මේ Q කියන වස්තුව මම මෙහෙට හරිය කොහෙද අදිනවනේ. මම හිතනවා මම මේ පැත්තට ඇද්දා. මම ඉන්න පැත්තට මම මෙහෙම ඇද්දා. Q කියන වස්තුව. මම ඇද්දට පස්සේ මේ තන්තුව මගෙන් මෙන්න මේ දෙකයි M මතත් මේ මන් දෙන අතරින් බලය ක්‍රියා කරනවානේ. හරිද? දැන් මම එහෙම P කියලා බලයක් මේ ඇද්දොත් එහෙම P කියන බලයෙන් මෙතන එන්නේ නැහැ. එතන MG ත් එක්ක සම්බන්ධලා තියෙන හින්දා පොඩි වෙනස් වීමක් කරනවා. කොහොමද මෙතන ආතති බලයක් මතර ක්‍රියා කරනවානේ. තන්තුවෙන් ඇති වෙන ආතති බලයෙන් හින්දා තමයි මේ දෙකයි M වස්තුව නැත්නම් P කියන වස්තුව චලනය වෙන්න බලන්නේ. හරිද? අන්න එම චලනය වෙන්න බලනකොට චලනය වෙනකොට මොකද කොහෙද චලනය වෙන්නේ? ඒක එකපාර හිතා ගන්න බෑ නේද? හිතාගෙන පුළුවන් නම් හොඳයි හරිද? මේ අතර මේක මේක දැන් බලන්න ඕනේ නැහැ හරිද? මම මේක දවසුටින් ගන්න සාකච්ඡා කරන අතර අන්තිම උත්තරය බලපන් මේ හදලා තියෙන එක. මේක ඇත්තටම මේක මොකද්ද වෙන්නේ කියලා නිකන් එකපාර හිතා ගන්න බැරි එකක් මේ විතරක් මේ ටික බලපන්. හරිද? දැන් උතන වෙන්නේ මෙහෙම ගන්නම්කෝ. දැන් හිතන්නකෝ මම ඉන්නවා. පොඩක් උසයි හරිද? ලොකුසක් නේ. හරිද? මට මෙතන ඇත්තටම අදින්න එකක් නැහැ හරිද? තමයි ඇදලා පෙන්නනවා මේ. මට අදින්න එකක් නැහැ හරිද? දැන් දොර අතමයි තියෙන දොර ඇතර මේක මට බලාපොරොත්තු වෙන්න බෑ අමාරුයි. බාල ගුවන් එකට වගේ නම් මම දොරක් ඇදලා මට වෙන්න පුළුවන්. හරි. හිතනක මම මෙහෙම ඉන්නවා. ඉන්නකොට මේ පැත්තෙන් ඩෙස් එකක් හරි බංකුවක් හරි මොකක් හරි එකක් තිබ්බා කියලා. මම මෙන්න මේක අතින් මෙහෙම අදිනවා. දැන් ඉතින් අහනවා අත ඔච්චර දෙක ඇදියද හරිද? අදිනවා කියන හිතපන්කෝ. අදිනවා මම අදිනවා. මම අදින්නේ ඇන්ගල් එකට නැත්නම් මම නැමිලා මෙහෙම සමාන්තරව අදින්නේ නැහැ නේ මම අමාරුයි හරිද? මේ මම මෙහෙම අදිනවා. මෙහෙම ඇද්දට පස්සේ හැබැයි මගේ මම අතින් අදින්නේ. ඒතර මගේ අත තියෙන පැත්තටම වස්තුව දාලා කියලා මම ඇදලා එන්නේ නැහැ මුලටම. නේ? මම ඇද්දට මම ඇදෙනවා ගියාට මගේ ඇඟ දිශාවට මෙහෙම ඇදලා එන්නේ නැහැ එකපාර ඉස්සලා එන්නේ නැහැ. මෙහෙම අදිනකොට මුව වෙන කෙලිම මුගේ ඉඳන් මෙන්න නැහැ. අමාරු වෙන්නේ නේද? ඒතර ඒක ඇත්තට මොකද්ද වෙන්නේ එතන? එතන වෙන්නේ මම මෙහෙම අදිනකොට
ඒක බිම දිගේ ඇතිල්ලගෙන එන්නේ. ඒ කියන්නේ මේ පැත්තට මෙහෙම බලයක් මම මේ පැත්තට මෙහෙම අදිනකොට මු එන බිම දිගේ මේ පැත්තට මෙහෙම ඇතිල්ලගෙන එන්නේ. මු බිම දිගේ තමයි මේ පැත්තට ඇතිල්ලගෙන එන්නේ. බිම දිගේ එන්නේ. මේ පැත්තට. අන්න ඕකම තමයි මෙන්න මෙතනත් තියෙන්නේ. අත්තර මේ කොහමද වෙන්නේ කියලා හිතුවොත් එහෙම මෙතන මං ආනත බලයක් නෙදින්නේ. ඒතර මං අඳොත් එහෙම මේ පැත්තට මං F කියලා ගන්නම් කොහොමද? අන්න මෙතන මං ආනත බලයක් දෙනවා. මෙන්න මේ විදිහට වස්තුව තියෙනවා. අන්න වස්තුවට මං ආනත බලයක් දෙනකොට මට මෙන්න මේ ආනත බලය සිරස් සහ තිරස් දිශාව ඔස්සේ විභේදනය කරන්න පුළුවන්. අන්න මේ විදිහට සිරස් සහ තිරස් දිශාව ඔස්සේ විභේදනය කරොත් එහෙම මට ගන්න පුළුවන් මෙතන කෝණය θ නම් මු එපෙට f cos θ ලියවෙන්නේ නැහැ. f cos θ උඩ පැත්තට f sin θ. හරිද? එතකොට ඔකනේ කතන්දරේ සහ මෙතන පල්ලයට mg කියලා මුක බර ක්‍රියා කරනවානේ. එතන මේ පල්ලයට බර තියෙනවා මේ පැත්තට තියෙනවා මන් දෙන බලයේ විභේදනය. අන්න ඕක වේද බලයක් විතර තමයි. දැන් එහෙම කියලා පල්ලයට මු බිම පොළව හරගෙන යන්නේ නැහැ නේ. බල දෙක මෙහෙම තියපයි කියලා. මේ දෙන්නගේ මේ මොකද්ද මම දෙවිද කියන්නේ සම්ප්‍රයුක්තේ ආර් මෙහෙට තියෙනවා කියලා. කියන්නේ අනිත් බල නොසලකා හරින්න බෑ වුණා. මුන් දෙනවා දෙමඩ වශයෙන් වුණා මූව පොළ දාන්න පුළුවන්. හරිද කොහමරි? එහෙම ඕනෙත් නෑ හරිද? කොහොමද mg බර පහළට තිබ්බ කියලා පොළව හරගෙන යන්නේ. හරිද? මේ විතර මෙහෙම බලේ මෙහෙට දෙනකොට mg පල්ලයට ක්‍රියා කරනවා මූ උඩට ක්‍රියා කරනවා. බල ඔක්කොම සම්පූර්ණත්වයක විතර තමයි තලයේ දිගේ නැත්නම් මේ බිම දිගේ පෘෂ්ඨයේ දිගේ මේ පැත්තට වස්තු ඇදලා ඉන්නේ. ඒතර ඒක නම් තේරෙනවා කියලා හිතනවා හරිද? මේ පැත්තට ඇන්ගල් එකට බලේ මේ බලේ ක්‍රියා කරාට මේ බෝලේ නැත්නම් මේ මොකද පීකන වස්තුව මේ පැත්තට තමයි චලනය වෙන්නේ. දරස් මෙමස් වෙන්නේ. ඒක කියදෙන් තමයි මෙතන දගලා හරිද? මේ ඒක නලකු දෙන්නේ නැහැ නේද? අන්ත දගලා කොට. හරි. අන්න එතකොට මු චලනය වෙන්නේ කොහෙද? චලනය වෙන්නේ මෙන්න මේ පැත්තට. ඒතර මේ පැත්තට චලනය වෙනවා නම් ගලස මේ පෘෂ්ඨයේ විසින් උඩ දෙන ගලස වලේ ගියා කරන්නේ චලනය වෙන පැත්තට නෙවෙයි උගේ ප්‍රතිවිරුද්ධ දිශාවට. ඒ කියන්නේ ගලස වලේ ගියා කරන්නේ මෙන්න මේ පැත්තට. දැන් මම මෙතන මේ ගාන දැම්මද? මතක නැහැ කිව්වම. දැම්ම කියලා ඉතින් කරන්න හරිද මම මේකේ ගල සමනක් කලින් දීලා මේ ගාන දීලා තිබුණේ නැහැ. මම මේක කලින් මේ කරපු ගානද මට මකන්න කම්මැලි වුණා. හරි ඕකන කතාවේ උතර ගල සමලේ ගියා ගන්න අනිත් පැත්තට. හරි. දැන් ඔය ටික කොහොම ඇති ඔය කතන්දර හොඳටම ඇති. මෙතන මේවා Q කියන වස්තුවේ ස්කන්ධයෙන් ඒ කියන්නේ බර mg P කියන වස්තුවේ ස්කන්ධය 2m ඒ කියන්නේ උගේ බර 2mg. හරි. ඇති ඔය ටික මේ රූප සාකරණ අදාළව ඕස් ටික ඇති. ඔඩ කොහොමද කියලා හින්න මෙතෙන්ද අපිට හොයන්න තියෙන්නේ mu කෙනෙක් කෙනා එකයට මූල 3 වෙන්නත් පුළුවන් එහෙම නැත්නම් ඊට වඩා වැඩි යකයක් වෙන්නත් පුළුවන් එක තමයි අපිට හොයන්න තියෙන්නේ. දැන් මට මෙන්න මේක දකිද්දි මතක් කරලා මෙන්න මේ එක්කෙනෙක් බලන්න මතකයිද ඉන්නේ F බෙදීම R කියන එක නා ඔන්න මේක මොකද්ද මේ විලා වස්තුවක් සමතුලිත වීම අවශ්‍යතාවය. ඒක අත්‍තරම වස්තුවක් සමතුලිතයි නම් මෙන්න මේ අවශ්‍යතාවය තෘප්ත කරලා තියෙන්න ඕන. මේක දීලා තිනවා මේ පද්ධතිය සමතුලිතයි කියලා. එහෙනම් අනිවාර්යෙන් මෙන්න මේක මෙන්න මේකට මේ වරන් වල තියෙන්න ඕන. හරිද? මට ඒක නෙමෙයි මෙතන කතන්දරේ. මට මෙන්න මෝ දැකදී මෝ මතක් වුණේ ඒකනේ. මෙන්න මේකම තමයි මෙතන තියෙන්නේ. කඩාල්ල දින්නේ කඩාල්ල තියෙන මේ මු කියන පැත්තට. හරිද? ඒ කියන්නේ මට ඕන නම් මෙතනින් ගන්න පුළුවන්. එක බෙදීම මූල 3 කියලා කියන්නේ මාපාංක නම් ඕනෙත් නැහැ. මාපාංක දැමක් කමන්නේ. F බෙදීම R එකට තමයි මේක කියන්නේ කියලා මට මේ ගන්න පුළුවන්. දැන් මෙතන නම් අතර මාපාංක ඇත්තට ලොකුවට වැදගත් වෙන්නේ නැහැ. හරි. එතකොට දැන් මට ඕන ඔක බව පෙන්වන්න කියලා හිතාගෙන ගානට බලන්න. දැන් එකපාර මූ කියන එක මූ කියලා හිතාගෙන මේ මූ කියන එක මූ කියලා දුන්නට පස්සේ ඇත්තට මට හොයන්න මේ අමාරු වෙනවා. ඒ කියන්නේ එකපාර හිතා ගන්න බෑ මොකද්ද මේ කරන්න තියෙන්නේ කියලා. දැන් මට මෙන්න මෙතෙන් ආවට පස්සේ පොඩ්ඩක් අලුයි පය දෙනවා. ඒතර මට
මේක බව පෙන්වන්න පුළුවන් ඉස්සලා මම F හොයාගෙන ඊට පස්සේ R හොයාගෙන ඒ දෙන්නව දෙකට බෙදුවට පස්සේ දෙකට කියන්නේ ඒ දෙන්නගෙන් F කෙනෙක් R එකෙන් බෙදුවට පස්සේ එන උත්තරේ මුට සමාන වුණා නම් මේක හරිනේ නේද? එතන මට මම කරන්න පුළුවන් මෙතන F සහ R මම හොයාගන්න ඕන. ඒතර ඒක මම හොයාගන්න නම් මෙතන මේ මට මේක ඇත්තට මොන්නේ නැහැ හරිද දැන්. මම මේකනේ අර කතාව පහල ගන්න දෙන්නේ. ඒකට F සහ R මම හොයන්න යනකොට මට මේ මම කරන්නේ මෙන්න මේ P කියන වස්තුවට මට දැන් හොයන්න ඕනේ F නේ. F නේ. ඒතර F කියලා කියන්නේ තිරස් බලයක්. ඒතර මම එහෙනම් දානවා P කියන වස්තුවට. ඔඩිලිව පේනවද? මම දන්නේ නැහැ. හරිද? P කියන වස්තුවට මම දානවා තිරස් බල සමතුලිතතාවය. එහෙනම් දැම්මට පස්සේ මට ගන්න පුළුවන් F සමානයි P cos phi වෙදීම. දැන් මට Q කියන වස්තුව ගාවට මට ගියොත් එහෙම මට Q කියන වස්තුවේ මට ගන්න පුළුවන් සෙල්ස් බල සමතුලිතතාවයේ අණුව P සමානයි mg කියලා. ඒ මම ඒක ගත්තේ. ඒක මම ඇත්තටම ගත්තේ හරිද? මේකට දැන් කියන්නම්. මේක ඊට පස්සේ කියන්නම්. දැන් ඊට ඒක එහෙම තියන්නකො. දැන් මම ආයේ P කියන වස්තුව ළඟට යනවා. ඌලකට ගිහිල්ලා මම දානකොට සිරස් බල සමතුලිතතාවය. ඒතර උඩ සිරස් බල සමතුලිතතාවය දැම්මොත් එහෙම ගන්න පුළුවන් R සමානයි 2mg. ඊට පස්සේ මෙතන දාන T cos මේ කැලම 5 බෙදීම 6. 5 බෙදීම 6 කියලා කියන්නේ කීයද? 180 බෙදීම 6. ඒ කියන්නේ 30. මෙන්න මේ කැලම 30යි නම් මේක කීයද? 60. එහෙනම් T cos 60 ඍණ T cos 60 කියන්නේ 5 බෙදීම කීයද බං? 3යි. 3යිනේ. ඔව්. 5 බෙදීම 3. හරි. මේ ගතියද මේතර මම මේ ස්කෙච් ටැප් එක දැක්ක පානලා කරේ හරිද? අතන උතන එන්නේ සමානයි බිඳුවයි කියලා අරගෙන මෙහෙම දාන්න. මම නිකන් තේරෙන්න ඕන. හරියට තේරෙන්නේ නැත්නම් අමාරුයි හරිද කරන්න. හරි. මම ගත්තනේ. දැන් මම මෙතන මට මෙතන F බෙදීම R හොයන්න තියෙන්නේ. F බෙදීම R වලට හැබැයි මට ඇවිල්ලා එන්න ඕන මොකද්ද? එන්න ඕන එක බෙදීම මුළු 3යි කියලා එන සංඛ්‍යාත්මක අගයක් නෙන්න ඕන. නේ? වෙන මුකුත් හැලි බෑලි කතන්දර බෑ. එක බෙදීම මුළු 3ක් විතර එන්න ඕන. මම මේ හදන ගාන හරියන්නේ. හරියන්නේ කොහොමද හදන්නේ? එහෙනම් සංඛ්‍යාත්මක අගයන් විතර එන්න ඕන. අන්න ඒකින්ද මෙන්න මේ අනමනන් හැලි ටිකකට අයින් වෙන්න ඕන. කියන්නේ mg t මෙන්න මේ mg සහ t කියන එක නමට අයින් කරගන්න ඕනේ. එතන මට බෙදීමකින් මුන් දෙන්න අයින් වෙනවා නම් ඔටෝම අනිවාර්යෙන් මුන් දෙන්න සමාන වෙලා තියෙනවා. නේද? දැන් එහෙම තියනවා කියලා මුඩු මෝ කපලා දාන්න බෑ හැබැයි අන්න ඒක මට මෙන්න මෙතනින් ඔප්පු වෙනවා. නේ? Q කියන වස්තුවේ සිරස් වල සමතුලිතතාවය දැම්මට පස්සේ t සමාන mg කියලා මට එනවා මෙතනින්. එන එතනින් හට බය වෙන්න දෙයක් නැහැ. මෙතන t තියෙන තැන mg දැම්මම හරි. එතනින් හට කතන්දර ඕනේ නැහැ. හරි. දැන් ඔන්න ඔච්චරයි කතන්දරේ. දැන් මට මෙතනින් එහාට යන්න හදලා අර අපි කලින් ගණන් හදපු විදිහටම අපිට හොයන්න තියෙන්නේ mu කියන එක නෙමෙයිනේ. ඒකට මම මෙන්න මේකේ මෙතන ගමු. ඒ කියන්නේ F බෙදීම R කොටයි හොය සමානයි ගරසන සංගුණක mu වල. එහෙනම් F කියන්නේ T cos 5 බෙදීම 6. T කියලා කියන්නේ mg වලට. එහෙනම් mg cos 45 නෙමෙයි cos 30. cos 30 කියලා කියන්නේ කීයද? මූල 3 බෙදීම 2කට. මූල 3 බෙදීම 2කට. බෙදීම R. R කියන්නේ කීයද? R කියන්නේ කීයද? 2 mg ඍණ t cos 60. 2 mg. t cos 60 කියන්නේ කීයද? cos 60. cos 60 කියන්නේ භාගයනේ. එතකොට 2 mg ඍණ ලියන්න කොහොමද?
දෙකයි mg ඍණ mg බෙදීම 2. මෙන්න මෙතන පොඩි සුළු කිරීමක් තියෙනවා. ඇත්තට. ඊට පස්සේ මම අනිත් පැත්තට ගන්නවා. හරිද? අර මගට ඉන්නවන්කො. මේක අවුලක් නැහැ මම ලියනවා. කීයද මූල 3යි mg sorry. ඔව් mg බෙදීම 2 බෙදීම පොදු හරයක් විතර මම 2 ගත්තොත් එහෙම මට මේ දෙකට මේ දෙක කපලා දාන්න පුළුවන් නේ. ඉතින් මම මෙතන පොදු හරයක් විතර 2 ගන්නවා. 2 ගන්නකොට මොකද දෙකෙන් ගොඩ වෙනවා. ඒ කියන්නේ 4යි mg ඍණ mg කීයද මේ දෙකට මේ දෙක කපලා දාන්න පුළුවන්. ඒතර මට එනවා මූල 3යි mg මූල 3යි mg බෙදීම 3යි mg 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 කැපෙනවා සහ මට ඕන 3 කියන එක නම් ලියන්න පුළුවන් මූල 3 වැඩි කිරීම මූල 3 කියලා නේ. දැන් ඔන්න ඔතන මූල 3ට මූල 3 කැපෙනවා. දැන් අපිට එනවා එක බෙදීම මූල 3 කොටයි හොස සමානයි මේ වලට කියලා. ඔන්න ඔය විදිහට මේක ගන්න පුළුවන්. ඔන්න ඕක තමයි 2023 ඉරාන හදන පිළිවෙල. හදන්න නම් හරි උතර ප්‍රශ්න තියෙනවා නම් කියන්න මේ සහ අතර මට මේක එක ගණනක ලකුණු දාන විදිහට කියන්න බැරි වුණා. හරිද? මේක මේ අතරම ගන්න මේ ඔක්කොම බලන ලකුණු කරලා තියෙනවා නම් මේ ඇප්ලයිඩ් එක ගන්නන්නේ ඔක්කොම බලන ලකුණු කරලා තියෙනවා. ඒකට ලකුණු 5ක් විතර එනවා. මේ සමීකරණ දෙක අරගෙන සමීකරණ දෙක ගන්න එකට ලකුණු 5ක් විතර එනවා. මේ මෙන්න මේ සීන් එක දාලා මේ සීන් එකට මේ ටික ආදේශ කරන එකට තව ලකුණු 5ක් එනවා. අන්තිම උත්තරේ මෙන්න මේ ටිකට ගන්න එකට 5යි 10යි 15යි. මේකට තව 5ක් දෙන්නේ. මම දන්නේ කොහොමද ලකුණු 25කම කෑල්ලා කරද? අන්තිම උත්තරේ ලකුණු 5ක් තියෙනවා. ලකුණු 5ක ලකුණු 20ක් කිව්වට ඉතින් අර ලකුණු 100න් 20ක් 25ක් නෙමෙයි. හරිද? දන්නවනේ 2000න්. හරිද? 2000 ලකුණු නැන්නේ කියලා අහන්න බෑ. ඉතින් ඒක ලකුණු තටනවා. අන්න මේ බල ලේසිනේ මොකද දන්නේ. එක ලකුණක් හරි තියෙනවා නිකන් බින්දුවකට තුල. හරි ඔක තමයි කතන්දර විශේෂණය ගන්න තව ඉතිරි වෙරනවා. හරි මම මොකද කියන්නම් කියලා අමතක වුණා. හරිද? ඒක ඕනේ. විශේෂණත් ඉවරයි. හරි. ඉතින්